ஐபோம் அதுகளுக்கு தெரியல நீ ஃபில்டர் சுடிப் சென்னக்கு தவத்துக்கு வீடியோ கத்துக்க தீங்க அது வீடியோ கத்துல என்ன களியும் படியோ தயா கோகுண்ட மதக்க காரணோனி தீங்க அது வரைக்கும் ஸ்ரீலங்காவ ஏவகே மாப்பி ஒரு பிரச்சனைக்கு மூணு நதிக்கு நின்னி தீங்க மேக்கே பேரனோனி தீங்க நிசா ஹெமேலி மகுல மாஸ்க் தாகின எலிட்டி அனகுட்ட எண்ட சென்டைசஸ் லங்கம் தியாகண்ட தீங்க ஃபில்டர் சுடிப் சென்னக்கு மட தென்ன புலாம் பிரதிசத்த மேக்க தீங்க அது வீடியோ கேம் பண்ணனே அண்ணி கோஹமத பென் ஸ்டாண்ட் எக ஒரிகம் பீசஸ் செல்லிங் கதன்னி கேலாம் पेन स्टैंड पटांग कलिंगों सिद्धन और गमी पीसस् अदे सब पलम और गमी पीसस् अदी कील हों से मैं एफ पेपर के वीडियो की तीन मगर ओणम पाट पाचिकसम प्रश्न मम मे वीडियो की रतु सह सुन पाट वर्ग पाचिकरण हरी मैं नावले वे नोट मेतन लाइन हाथ रखा मेवीर तो मेवीर हेदत मंगनावीर हेदत एक एफ पेपर की पीसस् दास पीसस् हेटात्र क्रम दंडा मत कमेंट करें वीडियो का वीडियो की तीन नागंड ती मेरे दिन नंबर पास है वो गलो हरीर में कपाग ना नहीं किसी में साइज वैसा सक के नहीं बे मगर तो साइज वैसा सक के उन्हों तीन वो गलो ने पहले ती मैं वीडियो के तीन विधि टा बीसस दास है कपड़े कपाग नहीं पड़ों ती मैं बीसस दास है मुनारी वैसा सक उन्हों तीन अबे बीसस वाला साइज से गना सला पेन स्टैंड का सामने टो आर दिन ने पड़ों हरी अभी तो बालों को हम तो और गेम पीस है खाने के लिए तब एक बात कह दूँ हरी दें मैं पीसस् नम पास पेन मे पीसस् थ्री डी गति थ्री डी विधि अद्तम अभी लसन पेन स्टैंड हदगंड पुलवामें तीन पीस पीस मम्मी विधि दाण तुंगिनी पीस दाण पटांग पसगोलो मे मे विधि दपेट अदी इतना थ्री डी गति कंपन हरी मे विधि मेम तम तिब्बे दम मेदर दाण मे लाइन के दाणों मेके थ्री डी गति निकमेन मेदर थ्री डी गति अरगे मेक हदनोनी दमे पीस कड़ी तिब पीस तीन के हाई पेन स्टैंड का दंड कल मेन मेवी दीट अवश्य बांडी के लास्ट दिखा कंटो ती मैं वीडियो के पेन पेट वैट पीसस् गुड़ा कदम हदि गंड गुड़ा कमरों गंड लेते क्रम तिना क्यू इसल वैट पीसस् हदि थ्री डी गति गंड उड़ी उड़ी मेवीट पीसस् दागंडी गेला पीस एक बंडल ओगोलो पेन मे वीडियो की पेन एक बंडल ओगोलो पीसस् दागंडो गैंड पीसस् हेबर बस मेन मेरे पीसस् रेड पीसस मेरे गलवान पीसस् हदल अंतिम दस पीसस् गल बस मेन पेन पीस मे वैट पीस उड़े दकन पेटस तीन पे दिखा तीन दकन पे कुटस उड़ी मम्मी दाण वैट पीस यट तो वैट पीस उड़ी
නැවත පල්ලහැ සහ උඩ ආයෙත් පල්ලහැ දවන්න පේනවා ඉතින් පල්ලහැ පීසස් හතරක් කෙවිල් තියෙනවා මෙන්න මේ විදිහට පීසස් හතරක් තියෙන විදිහට තමයි ඔයගොල්ලෝ දාගන්න ඕනේ ඉතින් මම උඩින් තව පීසස් දාගන්න ඕනේ දැන් මෙතන උඩත් පීසස් හතරයි පල්ලහැත් පීසස් හතරයි දැන් අපි රෙඩ් පීස් එකකට ගමු මෙතනට ඒ කියන්නේ පෙන් ස්ටෑන්ඩ් එක හදාගෙන යනකොට වයිට් පීසස් හතරකට සැරයක් රෙඩ් පීසස් මේ විදිහට තමයි ඔයගොල්ලෝ එක දිගට රවුමක් හැදෙන විදිහට හදන්න ඕනේ ඉතින් මේව හදාගෙන යද්දී ඔයගොල්ලන්ට එක අවස්ථාවයකට මුණ දෙන්න වෙයි ඒක තමයි මේක අද මේ විදිහට හදාගෙන යනකොට ගැලවෙනවා ඉතින් ගැලවෙන්නේ නැතිනම් මේ වගේ වයිට් පීසස් එකක් ගන්න මේ විදිහට අපි දැනටම තයි කරගෙන තියෙන වයිට් පීසස් මේ පැත්තෙන්නේ දැන් අනිත් පැත්තේ හරවලා මෙන්න මෙතනට ඔයගොල්ලෝ බලති ලයින් දෙකක් තියෙනවා මේ ලයින් දෙකේ පීසස් දෙකකටම සම්බන්ධ වෙන විදිහට මෙන්න මේ වයිට් පීසස් එක අපි මේ විදිහට හයි කරගන්නවා මෙන්න හයි කරගන්න හේතු දෙකක් තියෙනවා එකක් තමයි ලොක් කරන හරියටම අනිත් හේතුව තමයි මේක අපිට මේ බෙන් ස්ටෑන්ඩ් එක රඳවන්නත් එක හේතුවක් වෙනවා හරි මන්ද ඔක්කොම ජොයින් කරගෙන ඉවරයි ඔයගොල්ලෝ පේනවා ඉතින් රෙඩ් පීසස් වලින් ලයින් පහක් යනවා ඒ වගේම වයිට් පීසස් ලයින් පහක් දැන් අපි මේක සම්බන්ධ කරගමු මේ විදිහට රෙඩ් පීස් එක වයිට් පීස් එක උඩින් ඉන්නවානේ මේක අනිත් පැත්තේ හැරවුවොත් ඔයගොල්ලෝ පේනවා ඉතින් මෙන්න මෙතන පොඩි ඉඩක් තියෙනවා එතනත් අපි පීස් එකක් දාලා ලොක් කරගමු හරි දැන් ඔයගොල්ලෝ පේනවා ඉතින් රවුම ගොඩක් සාර්ථක විදිහට මම හැදුවා මෙතනින් එහාට අපිට පුළුවන් පෙන් ස්ටෑන්ඩ් එක හදාගන්න ඉතින් මේ වීඩියෝ එක දිහා ඉදිරියම ඔයගොල්ලෝ පෙන් ස්ටෑන්ඩ් එක හදන්න ඕනේ සලම මං කියන්නම් ලයින් එකක් කොහොමද ගන්න කියලා. ඒ කියන්නේ ඇදෙට ලයින් එකක් ගන්න ඕනේ. ඒක කොහොමද ගන්න කියලා මං සලම ඔයගොල්ලන්ට කියනවා. ඉතින් ඔයගොල්ලෝ පේනවා තියෙන්නේ white piece එකේ වගේම red piece එකේ කොටස් දෙකක් තියෙනවා. මේ කොටස් දෙකේ ඔයගොල්ලන්ට පේනවා තියෙන්නේ මේ වීඩියෝ එකේ හැටියට red piece එකේ දකුණු පැත්ත කොටසටත් white piece එකේ වම් පැත්ත කොටසටත් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට red piece එක ගන්න. එතකොට ඇදෙට ලයින් එකක් ගන්න පුළුවන්. ඒ විදිහම අපි එහෙමදිත් කරමු. ඉතින් මේ විදිහට ඉස්සෙල්ලා ඔයගොල්ලෝ රෙඩ් ලයින් එකක් පටන් ගන්නදී කියන්නේ රවුමේ ලයින් එකක් පටන් ගන්නදී ඔයගොල්ලෝ විටින් විට මේ විදිහට රෙඩ් පීසස් දාගන්න. එතකොට පැඩලෙන්නේ නැතුව එක දිගට හදාගෙන යන්න පුළුවන්. හොඳයි. දැන් මම එකින් එක මේ බෙන් ස්ටෑන්ඩ් එකේ පීසස් හයි කරන්න පටන් ගන්නවා මෙන්න මේ විදිහට. එතකොට පස්සේ උඩ අන්තිමට මෙන්න මේ විදිහේ පෙන් ස්ටෑන්ඩ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බලද්දී ලයින් නේම ගන්නට ලයින් එකට වෙලා තිනවා. ඉතින් මෙතන ඉහළට බැලුවොත් ඔයගොල්ලෝ පල්ලෙහා මෙතන කොටසක් තිනවා සිදුරක් තිනවා. ඉතින් මේක අපිට වහන්න සිද්ධ වෙනවා. මේක වහන්න මම මේ වගේ කාඩ්බෝඩ් එකක් ගන්නවා. ඒකට මම A4 කලර් ෂීට් එකක් අරගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේම මම ග්ලූ ගන් යූස් කරනවා. ඔයගොල්ලන්ට ඕනම ගම් එකක් යූස් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නෙවෙයි. මම ග්ලූ ගන් කරනවා මෙන්න මේ විදිහට. හරි මම දැන් මේ කාඩ් එක අරගෙන මෙන්න මේ විදිහට අලව ගන්නවා හරි මොකද ඉදෙන මේ වීඩියෝ එක ගැන මතකයට කමෙන්ට් කරන්න ඒ වගේම ඔයගොල්ලෝ ගියලොන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න මේ වගේ පෙන් ස්ටෑන්ඩ් එකක් ඔයගොල්ලෝ ගෙදර හදනවා නම් එමෙ නැත්තම් මේ පෙන් ස්ටෑන්ඩ් එක ලස්සනයි කියලා ඔයගොල්ලන්ට හිතුණා නම් මතකයට ලයික් එකක් දාන්න ඒ වගේම ෆිල්ටර් සබ්ස්ක්‍රිප්ෂන් එකේ තවත් මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝ ගාවට නොටිෆිකේෂන් එකක් විදිහට ගෙන ගන්න ෆිල්ටර්ස් YouTube channel එක subscribe කරලා ළඟ තියෙන bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.